Hello friends, welcome to my Red Squad YouTube channel. අද මං ගෙන තියෙන්නේ අප්කමින් වීඩියෝ එක යාළුවනේ. හෙට එන්න තියෙන ඉවෙන්ට් එකක් ගැන කතා කරන්න තමයි අද ආවේ. හරි යාළුවනේ, වීඩියෝ එකට යන්න කලින් මතක් කරන මේ වීඩියෝ එකට අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න, චැනල් එකට අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, 1K යන්න සපෝට් එක දෙන්න. ඒ විතරක් නෙමෙයි යාළුවනේ, මේ වීඩියෝ එක යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, මේ වීඩියෝ දෙන හිතිත්ත දෙලා අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. හරි යාළුවනේ, වීඩියෝ එකට යන්න කලින් මං එක දෙයක් ගැන කියනවා. මෙච්චර දුරත් එන්න උදව් කරපු අයට මට thank you කරන. ඒ දන්නවද යාළුවනේ, මට සබ්ස්ක්‍රයිබර්ලාවත් එච්චර හිටියේ නෑ. දැන් 100 ගාණක් ඉන්න, 165ක් විතර ඉන්න. ඉස්සර views 50ක් වත් නෑ යාළුවනේ. ඒක හින්දා මට මෙච්චර දුරත් එන්න උදව් කරපු අයට thank you කියන. හරි යාළුවනේ, අපි බලමු හෙට එන්න තියෙන ඉවෙන්ට් මොනවද ඩිසයින් කරන් තියෙන්නේ කියලා බලන්න. වීඩියෝ ටිකක් දික් කරන්න බෑ යාළුවනේ, ඔයාලා බලන්නේ නැත්තම් වීඩියෝ. හරි යාළුවනේ, මේ ඉවෙන්ට් තමයි හෙට එන්න තියෙන්නේ. අද රෑ අද එයි යාළුවනේ, පාන්දර 1 ගානකට එන්න පුළුවන්, නැත්තම් හෙට තමයි යාළුවනේ මේ ඉවෙන්ට් එන්නේ. සුපිරි ඉවෙන්ට් එක යාළුවනේ. මේ තියෙන්නේ සුපිරි ඉවෙන්ට් එක යාළුවනේ. අනිවාර්යයෙන්ම ගන්න කියලා මතක් කරන යාළුවනේ. ස්ටෙප් අප් ඉවෙන්ට් එකට එන්නේ. තව ඉමෝට් තුනකුත් ඇඩ් වෙන යාළුවනේ, ගණන් ගන්න එපා. මේ යාළුවනේ පේනවනේ සුපිරි ඉවෙන්ට් එක අනිවාර්යයෙන්ම ගන්න කියලා මතක් කරන. ස්ටෙප් අප් ඉවෙන්ට් එකට එන්නේ යාළුවනේ. ජෙම් ටික යයි අනිවාර්යයෙන්ම ජෙම් 5000 4000 විතර මත් මේ ඉවෙන්ට් ස්පින් කරන ඉතින් තියන්න ඔයාලට මේ ඉමෝට් එක ගන්න ඕනේ. ලක් එක තිබ්බොත් යාළුවනේ අඩු ගානෙන් හරි එන්න පුළුවන්. ආ හදිස්සි හරි ජෙම් ටිකකුත් ඔයාලට හම්බෙන්න පුළුවන් මේකේ ඉමෝට් එක වැදිලා ලක් එක තිබ්බොත්. නැත්තම් යාළුවනේ හම්බෙන්නේ. හරි යාළුවනේ, ස්ටෙප් අප් ඉඳ පොඩ්ඩ 4000 විතර එකතු කරන්න ස්පින් කරන්න, නැත්තම් ඔයාලා එකක් ගන්න ඕන ස්පින් කරන්න එකක් ගන්න පුළුවන් 1300 ගානක් 400 ගානක් එකතු කරලා එකක් විතර ගන්න පුළුවන් යාළුවනේ. ඒක හින්දා ඉවෙන්ට් එක සම්පූර්ණ කරන්න ඕනේ නම් ජෙම් 4000 5000 විතර ඕනේ යාළුවනේ. හරි යාළුවනේ, මේ වීඩියෝ එකත් මෙතනින් ඉවරයි. වීඩියෝ ඉවර වෙන්න කලින් මේ මිස්ට්‍රි ෂොප් එක ගැන කතා කරන්න යාළුවනේ. මේ මිස්ට්‍රි ෂොප් එක අපිට ආවේ නෑ යාළුවනේ. පහු වෙලා හරි අපිට ඒ මිස්ට්‍රි ෂොප් එක බලමු මේ මාසේ එයිද කියලා. යාළුවනේ අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, අනිවාර්යයෙන්ම අර ඉමෝට් එක ගන්න කියලා මතක් කරන. එක ඉමෝට් එක ගන්න 1400 ඔක්කොම ගන්න ඕන 4000 5000 යන යාළුවනේ ගන්න කියලා මතක් කරන. යාළුවනේ මේ වීඩියෝ මෙතනින් ඉවරයි යාළුවනේ. අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න කියලා මතක් කරන, චැනල් එකට අලුත් කෙනා සබ්ස්ක්‍රයිබ් කරලා වන් කියන්න සපෝට් දෙන්න. මේ වීඩියෝ යාළුවන්ට බලන් ෂෙයා කරන්න. මේ වීඩියෝ දෙන හිතේ තේරෙලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එක දාන් යන්න, මාතර කමෙන්ට් එකක් දාන් යන්න යාළුවනේ. හරි යාළුවනේ, යන්න කලින් මම මතක් කරන අර අනිවාර්යයෙන්ම ඉවෙන්ට් එක ගන්න ඉස්සරහා ෆ්‍රී දෙන්නක් තියෙන අයිටම් ටිකත් ඒකේ වීඩියෝ එකක් කියන ඉස්සරහට මම අදට ගිහින් එන්න යාළුවනේ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න. බයි බයි. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.